මහත්තයා මේක MT7 නේද මහත්තයා? ඔව් මචං. අනේ මං ආසම බයික් එක මහත්තයා. ඒත් මේ කුලී වැඩ කරලා කවදා ගන්නද මේ වගේ බයිසිකලයක්? මට මහත්තයා කියන්න එපා මචං. අයියා කියන්න. එහෙම කමක් නැද්ද මන්ද? ඒක නෙමෙයි. ඔයා හම්බ කරලා මේ බයිසිකලේ ගත්තේ? නෑ මචං. මේක අපේ තාත්තා බර්ත්ඩේ එකට ගිෆ්ට් එකක් විදියට අරන් දුන්නේ මං. අඩේ සිරාවට. හරි හරි එව්ව වැඩක් නෑ. වටයක් පදිනවකෝ ආ අතුර. අනේ බෑ මචං. Thank you එහෙම කිව්වට. මේ මට රේස් කරලා බලන්න ආසයි. පොඩ්ඩක් රේස් කරන්න දෙන්න පුළුවන්ද? අයියෝ ඕක මොකද්ද මල්ලි? කෝ දෙන්නේ අතුරේ? අම්මෝ මේකේ සද්දේ. ඔව් බං බයික් එකට නැගහන්කො ෆොටෝ එකක් ගහන්න. කෝ ෆෝන් එක දෙනවකෝ. අනේ ෆොටෝ එකක් ගහන්න නම් ආසයි. ඒත් මං ගාව ෆෝන් එකක් නෑනේ. අයියෝ කමක් නෑ. මගේ එකෙන් ගහන්න. ඔයා ෆෝන් එකක් ගත්ත දවසට කියනවකෝ මං ෆොටෝ එක දාන්න. ආ හා ෆොටෝ එකක් ගහමු. අඩෝ thank you මචං. අද කාලේ බයික් එකක්වත් දෙන්නේ නැති කාලේ බං. උඹ පට්ට ලෙවල් එකේ කොල්ලෙක් බං. හරි හරි ඕක මොකද්ද? ඔයත් මහන්සි වෙලා බයික් එකක් ගන්නවකෝ. හරි හරි මචං thank you. මං යනවා එහෙනම් ඈ. Thank you. මාත් යනවා මල්ලි.